Hello. අද අපි ඔයගලන්ට ගෙනල්ලා තියෙන්නේ 5 tips on video editing. මේ video editing වලින් 5 tips ඔයගලන්ට දෙන්න මම කතා කරා අපේම very own prodigy that we have in house. ඒ තමයි Hasaru Galhena. Hasaru Galhena commercial videos කරනවා, ඒ වගේම wedding videos ගොඩක් කරනවා. ඒත් එක්කම අපේ CameraLK එකේ mostly කරන ගොඩක්ම videos edit වෙන්නේ Hasaruගේ අතින්. So, I decided to invite Hasaru Galhena to give his 5 tips on video editing. මේ COVID situation එක නිසා මේ දාලා තියෙන අලුත් travel restrictions එකත් එක්ක අපි ඔක්කොම ගෙවල් වල හිර වෙලා ඉන්නේ. ඒක නිසා අපි Hasaruව එකතු කරගන්නේ Zoom call එකකින්. So, let's invite Hasaru to give his 5 tips on video editing. Hi, I'm Hasaru Galhena. අවුරුදු 5-6ක editing experience එකෙන් මම ඔයගලන්ට tips 5ක් අරන් ආවා ඔයගොල්ලෝ කොහොමද වීඩියෝ එක edit කරගන්නේ කියලා. මම හිතනවා මේ tips 5 ඔයගලන්ට උදව් වෙයි කියලා. tip number 1 organize. organize කියලා කිව්වම අපි මොන වැඩක් කරන්න කලින් අපි පිළිවෙලට එක plan කරලා වැඩේ පටන් ගත්තොත් අපිට මේ වැඩේ ඉක්මනට ඒ වගේම ලේසියෙන් කරගන්න පුළුවන්. ඒ වගේ තමයි වීඩියෝ edit කරද්දී. අපි edit කරන්න කලින් අපි folder structure එක හදාගෙන අපි edit කරන්න ගත්තොත් අපිට ඒක ගොඩක් ලේසි වෙනවා. උදාහරණයක් විදිහට මම මේ කලින් කරපු project එකේ මම කරේ මේ project එක නමින් folder එකක් හදලා ඒක ඇතුළට තව folders හැදුවා කීපයක්. ඒකේ එක folder තමයි project කියන folder එක. ඒ project කියන folder එක තමයි මම කරන editing software එකේ files ටික save කරන්නේ. ඒ වගේම මම video කියලා folder එකක් හැදුවා. ඒ folder එක තමයි මම use කරන main camera එකෙන් shoot කරලා ආපු මට footages ටික මම දාලා තින්නේ ඒ folder එකේ. ඒකේ මම තව cam 1 cam 2 කියලා ඒක ඇතුලේ sub folders දෙකක් හැදුවා. ඒ මට camera දෙකකින් footages ආපු නිසා ඒ වගේම මම තව වෙනම හැදුවා audio කියලා folder එකක්. ඒ folder එක තමයි මට ඕනේ වෙන audio කියලා ඒ folder ඇතුලේ මම දානවා. ඒ වගේම මට මේ project එකට මට images add කරන්න උනා. ඒකින්ද මම images කියලා folder එකකුත් හැදුවා. ඒ folder එක ඇතුලේ ඔක්කොම images ටික දැම්මා. ඒ වගේම තව ඔයගලන්ට තව folders හදන්න පුළුවන්. ඔයගලන්ට සමහරට තව insert වෙන videos එනවා. එහෙම නැත්නම් overlays වෙන videos එනවා. ඒවට ඔයාලට කැමති විදිහට නම් කරලා ඔයාලට පහසු වෙන විදිහට folders හදන එක ඔයගලන්ට recommend කරනවා. ඔයගොල්ලෝ මේ folder structure හැදුවට පස්සේ ඔයගොල්ලෝ use කරන editing software එකට ගිහිල්ලා මම අද කතා කරන්නේ software එක තමයි Premiere Pro. මම Premiere Pro software එක base කරගෙන තමයි මමගේ ඉස්සරහ tips ටික කියලා දෙන්නෙත්. ඔයගලන්ට අනිත් software වලටත් මේ ක්‍රම use කරන්න පුළුවන්. මම Premiere Pro open කරලා පස්සේ මම අර folder structure එකත් මම Premiere Pro එක ඇතුලේ හදා ගන්නවා. උදාහරණයක් විදිහට මම sequence කියලා folder එකක් හදනවා. ඒකේ තමයි මම use කරන sequence දාන්නේ. සමහරට ඔයගලන්ට sequence දෙක තුනක් හදාගන්න වෙන එකම ප්‍රොජෙක්ට් එක ඇතුලේ ඒ වගේ තමයි මම වීඩියෝ කියලා තව ෆෝල්ඩර් එකක් හදනවා. ඒක ඇතුලේ මම මගේ අර කැමරා දෙකේ ෆුටේජස් ටික cam 1 cam 2 කියලා දාගන්නවා. ඔයගලන්ට තව කැමරා දෙක තුන හතරකින් ආවත් ඔයගලන්ට ලේසි ඒ විදිහට cam 1 cam 2 cam 3 cam 4 වගේ ෆෝල්ඩර්ස් හදාගන්න එක. ඊට පස්සේ මම ඔඩියෝ වලට වෙනම ෆෝල්ඩර් එකක් හදලා ඒකේ මම music කියලා ෆෝල්ඩර් එකක් හදනවා. ඒකේ මම background music ඒ වගේම sound effects use වෙනවා මම ඒ ෆෝල්ඩර් එකට දානවා. ඒ වගේම සමහරවිට ඔයගලන්ට zoom එකකින් වගේ external record එකකින් record කරලා audio files එන්න පුළුවන්. ඔයගලන්ට ඒව ඒ folder එක ඇතුළේම voice කියලා folder එකක් හදලා ඒක ඇතුළේ දාන්න පුළුවන්. ඔයගලන්ට කැමති විදිහට මේවා නම් කරගන්න පුළුවන්. ඔයගලන්ට ලේසි වෙන විදිහට. ඒ වගේ තමයි ඊට පස්සේ මම හදන තව images කියලා folder එකක්. ඒකට මම අර මගේ images ටික මේ folder ඇතුළේ දානවා. ඒ වගේම තමයි මම folders දෙක තුනක් හදාගන්නවා other කියලා. ඒකේ මම දානවා සාමාන්‍යයෙන් project එක ඇතුළේ use වෙන adjustment layer, nested sequence ඒ වගේම මම මේ folder එක දාගන්නවා. මේ මම පුරුදු වෙලා තියෙන ඉතින් ඔයගලන්ට කැමති folder structure එකකට ඔයගලන්ට හදාගන්න පුළුවන්. ඒ වගේ folder structure එකක් හදාගත්තාම ඔයගලන්ට ලේසි ඔයගොල්ලෝ edit එක පටන් ගන්න කලින්ම දන්නවා වගේ මොන වගේ footages ද ඔයාලට හම්බෙලා තියෙන්නේ මොන වගේ audios ද හම්බෙලා තියෙන්නේ ඔයා කොහොමද edit එක plan කරන්න ඕන ඔයගලන්ට basic idea එකක් එනවා. ඔයගොල්ලෝ edit එක පටන් ගන්න කලින්ම අර folder structure එක හැදුවාම මගේ second tip එක තමයි music. වීඩියෝ එකක mood එකක් හදන්න උදව් වෙන ලොකුම එකක් තමයි music කියන එක. ඔයගොල්ලෝ හොඳ music එකක් තෝරගත්තොත් වීඩියෝ එකක් edit කරන්න ඔයගොල්ලන්ට හොඳ output එකක් ගන්න පුළුවන් වෙනවා. ඔයාලට edit එක පටන් ගන්න එකකින් සමහරවිට music එකක් හම්බෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට තෝරලා music එක දාන්න වෙන අවස්ථා තියෙනවා. ඒ වගේ අවස්ථාවක ඔයාලා folder structure එක හැදුවාම ඔයාලට තේරෙනවා මොන වගේ footages ද හම්බෙලා තියෙන්නේ මොන වගේ edit එකක්ද ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. ඒකට අනුව ඔයගොල්ලන්ට music එක select කරන්න පුළුවන්. සමහරවිට ඔයාලට interview වගේ person කෙනෙක් කතා කරන videos edit කරන්න එන්න පුළුවන්. ඒ වගේ වෙලාවට voice එකට මුල් තැන දීලා ඔයාගේ edit එක කරන්න වෙනවා. ඒ වගේ වෙලාවට ඔයාලට පොඩි background music එක use කරන්න පුළුවන්. නමුත් ඔයාගේ මුල් තැන දෙන්න ඕනවා voice එකට. voice එකට disturb නොවන විදියට ඔයාලට background music එකක් use කරොත් ඔයාගේ වීඩියෝ එක ලස්සන එන්න පුළුවන්. music track වලට අමතරව ඔයගලන්ට තව use කරන්න පුළුවන් sound effects.
උදාහරණයක් විතර මම මේ travel video එක කරේ අවුරුදු 2කට විතර කලින්. මම මේ travel video එක shoot කරද්දිත් මම external mic එකකින් මම ඒ වෙලේ sounds record කළා. නමුත් මට සමහර sounds ඒ වෙලේ record කරපු එක හරිය නැති නිසා මම සමහර ඒවා download කරලා මේකට add කරා. ඒ වගේ ඔයගොල්ලන්ට තව sound effects දාලා viewer ගේ අවධානය තව video එකේ තියාගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි sound effects, background music, voice add කරද්දි video එකට ඒවා sound balancing හරියට කරන්න ඕනේ. sound balancing කරේ නැත්නම් සමහරට voice එකට වගේ background music එක වැඩි වෙලා ඒ voice එකට disturb වෙන්න පුළුවන්. එහෙම නැත්නම් use කරන sound effects වල සද්ද වැඩි වෙලා ඒ video එකට disturb වෙන්න පුළුවන්. ඒ නිසා හැම වෙලේම වගේ background music හරි sound effects හරි voice හරි add කරද්දී හැම වෙලේම sound balancing කරන්න ඕනේ. මට මේ උදාහරණයක් විතර ගත්ත වීඩියෝ එක play කරන්න දෙන්නේ නැහැ. ඒ use කරලා තියෙන sound track එක සමහරට මට මේ වීඩියෝ එකේ copyright වෙන්න පුළුවන් නිසා. ඒ වගේ තමයි copyright ගැන කතා කළොත් ඔයගොල්ලෝගේ ෆයිනල් අවුට් එක සෝෂල් මීඩියා වල අප්ලෝඩ් කරන්න හිතන් ඉන්නවා නම් ගොඩක් අයට මේ දවස්වල එන ඉෂුව එක තමයි copyright issue එක. ඔයගොල්ලෝ music තෝරද්දී ඔයාලට copyright free music තෝරන්න පුළුවන්. ඔයාලට ලේසිම දේ තමයි YouTube එකේ copyright free music කියලා search කරන එක. මම පල්ලෙහා links කීපයක් mention කරන්න ඒ වගේ copyright free music ගන්න පුළුවන් ඔයගොල්ලන්ට YouTube channels. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට තවත් ලේසිම විදිහක් තමයි music එක හොයාගන්න copyright free music bed හරි epidemic sound හරි කියන website වලට ගිහලා ඔයගොල්ලන් register වෙලා හැබැයි ඒවා free ඒවා නෙමෙයි ඔයගොල්ලන්ට මාසෙට ගාණක් ගෙවන්න වෙනවා. හැබැයි ඒක ඔයගලන්ට අර YouTube එකේ search කරලා ගන්නවට වඩා ඔයගලන්ට තවත් search කිරීමේ හැකියාව තියෙනවා. ඔයගලන්ට කැමති විදියට search කරලා ගන්න පුළුවන්. ඒ search කරලා ගත්තාට පස්සේ ඔයාලට license එකක් එනවා. ඒ license එක ඔයා YouTube එකට හරි ඔයා social media platform එකකට දුන්නාම ඔයාලට copyright එකක් වදින්න නැතුව ඔයාගේ video එක upload කරන්න පුළුවන් වෙනවා. Tip number 3. Sequence. ඔයගොල්ලෝගේ out එකට හරියන විදියට ඔයාගේ sequence එක හදා ගන්න වෙනවා. ඒ sequence එක හදාද්දී ඔයාලට resolution එක දෙන්න පුළුවන් 4K ද, full HD ද, එහෙම නැත්නම් HD ද. ඒ වගේම දැන් මේ දවස් ටික ටික ජනප්‍රිය ස්ටෝරි එහෙම නැත්නම් ස්ක්වයර් එකට යන වීඩියෝස් ඒ වගේ ඒවා ඔයාලට ඒ රෙසලූෂන් එකට හරියට හදා ගන්න පුළුවන් සීක්වෙන්ස් එක ඇතුලේ. සීක්වෙන්ස් එක ඇදුවම අපිට ටයිම්ලයින් එකක් පෙන්වනවා. අපිට ඒ ටයිම්ලයින් එකේ ටයිම් කෝඩ්ස් පෙන්වනවා. එතකොට අපිට පුළුවන් අපිට එඩිට් එකේ ටයිම්ලයින් එක ඇතුලේ කරා. සීක්වෙන්ස් එක ඇතුලේ තවත් ඕන දෙයක් තමයි ෆ්‍රේම් රේට් එක. ඔයාගේ අවුට්පුට් එක හරියන විදිහට ඔයා ෆ්‍රේම් රේට් එක සිලෙක්ට් කරන්න වෙනවා. ඔයාලට 24, 25, 30, 60 ඒ වගේ ඔප්ෂන්ස් තියෙනවා. ඔයාලට කැමති දේ සිලෙක්ට් කරලා ඔයගලගේ අවුට්පුට් එක හරියන විදිහට ඔයාලට ෆ්‍රේම් රේට් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ටිප් නම්බර් 4 කලර්. ඔයගලගේ වීඩියෝ එකේ මූඩ් එක ගන්න තවත් ඕන වෙන දෙයක් තමයි මේ කලර් කියන එක. මේකේ ගොඩක් අය කතා කරන දෙයක් තියෙනවා කලර් කරෙක්ෂන්, ඒ වගේම කලර් ග්‍රේඩින්. කලර් කරෙක්ෂන් එකේ දෙන්නේ අපිට human eye එකේ අපි එදිනෙදා දකිනා වගේ අපේ ෆුටේජස් උත් ඒ වගේ කලර් කරන එක. උදාහරණයක් විදිහට අපිට කැමරාවට එන ෆුටේජ් එකේ එක්ස්පෝෂර් වැඩි නම් එහෙම නැත්නම් ඒකේ සැචුරේෂන් අඩු නම් සැචුරේෂන් වැඩි කරගෙන ඒ වගේ අපි එදිනෙදා human eye එකට දැකලා පුරුදු විදිහට වීඩියෝ එකේ කලර්ස් උත් හදාගෙන එක තමයි කලර් කරෙක්ෂන් එකේ බේසික් අයිඩියා එක වෙන්නේ. ඒ වගේම කලර් කරෙක්ෂන් එක තව ගන්න පුළුවන් අපිට කැමරා දෙක තුනකින් ෆුටේජස් හම්බ වෙනවා. අපි ඒ ටික මැච් කරන එක අපිට සමහරට 100% මැච් කරන්න හම්බෙන්නේ නැහැ. මොකද කැමරා දෙකේ settings වෙනස් වෙන්න පුළුවන්. කැමරා දෙකේ use කරන lenses වෙනස් වෙන්න පුළුවන්. කලර් ග්‍රේඩින් ගැන කතා කරලා ඒක ගොඩක් ක්‍රියේටිව් එකක්. ඒක සමහරට එක්කෙනාගේ වෙනස් වෙන්න පුළුවන්. ඒක වෙන්නේ අපේ මූඩ් එකක් වීඩියෝ එකට දෙන්න ඕන නම් ෆිල්ම් ලුක් එකක් හරි වින්ටේජ් ලුක් එකක් හරි ඒ වගේ දෙන්න පුළුවන්. අපිට ඒක කලර් ග්‍රේඩින් එකෙන් කරන්න පුළුවන්. කලර්ස් හදන ගොඩක් softwares වල inbuilt එනවා. ඒ වගේම අපිට ඕන third party plugins use කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට Magic Bullet වගේ ඒවා. ඒ වගේම ගොඩක් අය අතර ප්‍රසිද්ධ software තමයි DaVinci කියන software එක. ඒකේ විශේෂත්වය තමයි ඒක free software එකක්. ඒකේ paid version එකකුත් වෙනවා. නමුත් ඔයගොල්ලන්ට free software එකේ සෑහෙන දේවල් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ අලුතෙන් editing වලට එන එක නම් ඔයගොල්ලෝ DaVinci වලින් පටන් ගන්න එක හොඳයි කියලා හිතනවා. මොකද ඒක edit කරන්න පුළුවන්. ඒ වගේම ඒකේ colors හදන්න පුළුවන් හොඳට. ඒ වගේම මේක free software එකක්. ඒකේ music edit කිරීමේ හැකියාවත් ඒ වගේම video එකට effect add කිරීමේ හැකියාවක් තියෙනවා. tip number 5. take a break. ඔයගොල්ලෝ edit එකක් ඉවර කරලා ඒක ඔයගොල්ලන්ට deliver කරන්න වෙලාව දෙනවා නම් ඔයගොල්ලෝ පොඩි බ්‍රේක් එකක් අරගෙන සමහරවිට විනාඩි 10ක 15ක එහෙම නැත්නම් පැයක දෙකක හරි බ්‍රේක් එකක් අරගෙන ඊට පස්සේ ආපහු edit එක බලන්න. එතකොට ඔයගොල්ලන්ට සමහරට ඒ edit එකේ පොඩි පොඩි අඩුපාඩුකම් පේන්න පුළුවන්. සමහරට පොඩි පොඩි වෙනස්කම් කරන්න හිතෙනවා. ඒව කරාට පස්සේ ඔයාලට සමහරට කලින් තිබ්බට හොඳ අවුට්පුට් එකක් ගන්න පුළුවන් වෙනවා. ෆ්‍රී ටයිම් එකේ ඔයගොල්ලෝ movies බලන්න. ඒ movies edit කරලා තියෙන්නේ කොහමද? ඒගොල්ලෝ sound use කරලා තියෙන්නේ කොහමද? ඒගොල්ලෝ කොහමද colors හදලා තියෙන්නේ? ඒ වගේ දේවල් බැලුවම ඔයගලන්ට පොඩි idea එකක් එනවා ඔයගොල්ලෝ කොහමද update වෙන්න ඕනේ, ඔයගොල්ලෝ කොහමද change වෙන්න ඕනේ කියලා. ඒ වගේම තමයි social media වල YouTube වල එනද Instagram වල Facebook වල බලන්න අලුත් වීඩියෝ මොනවද trends කියලා. අලුත් ඒගොල්ලෝ use කරලා දෙන editing techniques මොනවද කියලා. ඕගලන්ට ඒක YouTube එකේ ඕන තරම් free තියෙන tutorials ඉගෙන ගන්න පුළුවන්. ඒවා ඉගෙනගෙන හැම වෙලේම update එකකින් ඉන්න. හැම වෙලේම අලුත් දේවල් හොයන්න. එතකොට ඔයගලන්ට හොඳ video output එකක් ගන්න පුළුවන්.
Thank you so much Hasaru. ඔයාගේ most valuable 5 tips අපට video editing වලින් දුන්නට. So until I see you back again with 5 more awesome tips, this is me Noeline signing off from 5 tips with Noeline.